ඓතිහාසික සීතාවක රාජධානියට ආවහම කන්නුල රිවර්සයිඩ් ගාර්ඩන් හෝටලේ විදේශීය සංචාරකයන්ට වගේම දේශීය සංචාරකින් වෙන ඔබට සුවිශේෂ චාරිකාවක් සංවිධානය කරලා තිබෙනවා. විශේෂයෙන්ම සංචාරක මඟ පෙන්වන්නන්ගේ සහයෝගය ඇතිව ඓතිහාසික සීතාවක රාජධානිය තුල තිබෙනා වූ විශේෂ ස්ථාන විශේෂයෙන්ම ඓතිහාසික ස්ථාන නරඹන්නට ඔබට අවස්ථාව තිබෙනවා. අපි ඒක නම් කරලා තියෙන්නේ ඓතිහාසික සීතාවක සෞන්දර්ය චාරිකාව කියලා. ඉතින් ඓතිහාසික සීතාවක සෞන්දර්ය චාරිකාව විශේෂ මඟ පෙන්වන්නන් යටතේ ඔබට එකතු වෙලා විඳින්නට විඳගන්නට සිය පවුලට මේක කරගන්නට හැකියාව තිබෙනවා. විශේෂයෙන්ම අපි දැන් යමු හෝටලය ඇතුළට. ගිහිල්ලා අපි හෝටල් පරිශ්‍රය නරඹමු. හෝටල් පරිශ්‍රයෙන් පස්සේ අපි අපේ ගමන. විශේෂයෙන්ම උත්සව වේලාවට බොහොම වින්දනීය ස්වභාව ධර්ම චමත්කාරය ඇති කරගන්න. ඒ නිසා අපි ආරාධනා කරනවා ඔබට දකින්නට ඔබ දකින්නට හැකියාව තිබෙනවා දැන් මේ භූමිය. මේ භූමියේ තිබෙන අතිශයින්ම පැරණි අවුරුදු 100 ගණනක් පැරණි විශාල ගස් කොළන් වලින් වටවෙච්ච ධානයේ ලස්සන කුරුදු. මේ කුරුදු භූමියේ පහසක් මේ උත්සව භූමියට ආවහම එනත්නම් කඳුල හොටෙල් එකට ආවහම විශේෂයෙන්ම සංචාරක මණ්ඩලයේ අනුමැතිය ලත් හෝටලයක් හැටියට කඳුල රිවර්සයිඩ් ගාර්ඩන් හෝටලේ අද ජනප්‍රිය වෙලා තියෙන මේ තුරුගමුවෙන් නැසිච්ච රමණීය ඓතිහාසික පරිසර පද්ධතිය එන්න අපි යමු. ඓතිහාසික සීතාවක රාජධානියේ සංචාරයක් කරන ඔබට දේශීය සංචාරකයන්ට අපි දේශීය සංචාරකයන්ට නවීන කාමර පහසුකම් නවාතැන් පහසුකම් තිබෙනවා කඳුල රිවර්සයිඩ් ගාර්ඩන් හෝටලේ. ඒ විශේෂයෙන්ම උත්සව සමයේ උත්සව අවස්ථාවන් වලට වගේම මේ හෝටලයේ මේ සේවාවන් ලබා දෙති. දැන් මම ඉන්නේ කඳුල රිවර්සයිඩ් ගාර්ඩන් හෝටලේ ප්‍රධාන ශාලාවේ.
ihelamale itu apa ini metu rumahmu mai, belu atau sebahagian dari cemat kare sama ketiulat bi. Jadi neva gimana? Obat awasan awatan pasukan, neva gimana sanchara sama kepinman nang, berbeda kreda, gangga aswita beteran kreda, neva gimana sebahagian itu, oh sidastan, narami masa, ajaas itu sidastan, narami itu berhajiya, kalau macam sanchara itu lagi. Tapi ilang itu balap, me hotel itu awat pasti, obat awatan karena pasukan tiga tempat. Kudumakar Vivekiya terkena Vivekiya dengan itu. Dan am Sudana beli, kalau Riverside Garden hotel itu lah. Api Sita buka ayatnya ke saudara kita tahu dia. Kedai wajib sama ini kalau kamera masuk asal hasil sekali itu. Kalau Riverside hotel dia beli ada ready saja. Khususnya cuma untuk bintani yang tak kima, cuma sangat hasil sekali. Kalau kita sebab dalam mencuman kali, dan kalau isi kalau kamu kalau ini kurul lah, satu lagi begini lah. Yang paksi ini cuman kali apa yang kita main pasti apa ini cari kabel arah ke sana dan ini main mandang ini kabel ya. Dan nama apa nih? Riverside. Ini berarti kita Riverside ini teman ini. Jadi kalau Riverside dan model ini Riverside ini kita boleh boom ya. Tapi yang Sanchara kemanale yang mana kiri tapi ini kanulur Riverside Garden hotel itu adalah Sanchara kaya kawan hobiwa. Mungkin silu awasita ya. Khususnya sangka sili sekarya tipe. Obatnya itu berarti kita kalau cekar mandalia kiri. Obatnya apa penuh nama pasukan talabala. Wediye mikir ini ramah hamtis sama kiri. Sebahagian dari cemat kari. Datang hari itu water pita. Ini datang aitihah si kuasar sih karena berani. Davant, books, mulia, tulah sama api, api nawatan kali, berdahan, nautuk tibe. Jadi nengsa sanchara gen pria kerana sebahagian kakak galagnya, aitihasi ke sindastan terbalagan, hati ni sampai rencana kami membuat. Bisesin menawatan pasukan sebagai nombor, bisesin pandi nasa tapi sambahasan manggalus sebab, emn kita mobe ayat ni subuh dah hamu aku nak cabadi, obat silu pasukan labadi pertama. Kalulah Riverside Garden Hotel ini, kalau mana kahwin ter, saudara melat bini. Di mana sa, api tahu beri dulu. Dana kanan tu na, orang nak kata kanan tu. Mie oper laba dengannau bahaspa. Ita amat sahaja pemilik laba dengannau. Aje hasil sihat aku berbari. Ekam bini. Kalulah Riverside Garden Hotel. Apa sanjaya itu iye? Kalulah Riverside Garden Hotel itu mahal itu bini. Bukan suka sunawa tenen, nawa tenar lagi na. Dan ni ok dia kita tenen ni. Aitihas itu sihat aduk ke saudara cari kah. Kalau nak kah tu mino. Ya, jangan kamu nak kita kian ya. Ada mino sanchara itu bis. Apa yang ada ni yang ni kau bagi sanchara. Ada kau mesti salah sumpah lagi ni. Kau cari dua. Mana lagi tenda? Ada apa? Kilometer dahai ke, kami buat kini. Gorkai ni, mana ram polisnya kan? Binas mandagi kita bawa ni gorkai lah, gorkai lah. Gorkai lagi ni, apa itu? Di mana ni? Oh, keluar kan? Itu Sudan mana? Parisa mana? Sanchara kita bawa ni, mana? Betul ni lah dar. Oh, baby, Sanchara kita bawa ni, mana? Betul ni. Pakcik sejamat, obat lagi Sanchara yang asal ni kita bawa ni, apa? Bagi kini, apa Sanchara?
Akar hai sih tisekai rute kayak posisi terhadap kita begitu nih tidak gama, ini mereka pada gama dia. Dewal bumi. Ini kan hatar mau ingat juga. Tino ayek ke raja kari terhadap kita bengkel lagi ya no. Atau kau dek ke palembang raja kari itu tinggal kali bengkel lagi ini. Kapparam parav gila villa, kapral lepang gua. Dewa itu malah pewayat ini. Kapparam parav. Itu pada deng mau terhadap kiyap pewayat ini aja. Raja kari dah hati, raja kari kerana ti, eva ini dekatang hari apa itu, kuno lari memegi hilat ti, no. Dan itu perdana raja kari kerja. Raja kari yang kerana kapur raja kari. Kapur hati raja kari, perempuan yang kerjanya no. Hei nama saya raja kari, ek dengan ting raja kari kerana itu kerana kita kuliah di muda dulu kerja. Perempuan kerja itu kerana raja kari ti, no. Ti, no. Oh betul malah hema kerja. Hello, itu dah pandan raja kari kerja kat ti, no. Hei sih kan ayat itu menjadi cerita kadang itu yang kita bikin lagi dalam kuliah teraja kari ini. Udah biar teraja kari kalau dia no kal tu dapat banding ke ikhila. Kal tu tinggal abu dilihat hepati juga. Itu ayat yang teraja kari kat aniwaring kiri no. Purana patin dewali. Abi Raja Singh Raja Tuwangi kali ini. Teraja kari dah hatap power lah. Megan yang gamul. Adinch kerola, ni itu boleh ke sebega. Dengan eva navigir ni vela, namu kapu parampara wasna wakit, me
වතාවත් කරනවා වතාවත් ඉෂ්ට සිද්ධ කරනවා ඉතින් මට කියන්නකො දැන් මේ අපි අල්ලන් ඉන්න මේ මේ ගල්කන් ඒ ඒ මුල්ම යුගයේ කියන්නේ මේ දේවාලය හදනකොටම තිබිච්චා ඒ කියන්නේ දාසිංහ රජුණන් ගාලි ඉතින් අපි දන්නේ අපේ ආතර තාත්තලා කියන දේනේ ඊයාදට මේ මේ ගල්කණු හතර උඩ තමයි ටැම්පිට දේවාලයට කණු දාලා ඔව් මම දැක්කා ඒකේ මේ ලියවැල් එහෙම තිබෙනවා ඒ සිංහල උළු හැවිල් වල මේ විදිහට දැන් මේ ඒ උඩ තමයි තිබිච්ච කතා කරන්න තිබෙනවා අපේ ඓතිහාසික පත්තින දේවාල භූමිය පූජනීය භූමිය තමයි දැන් මේ සංචාරය අතර තුර අපි දැන් ඉස්සරින් අපේ සංචාරය මුලික ඓතිහාසික සීතාවක සෞන්දර්ය චාරිකාව අපි ආරම්භ කරන්නේ කඳුර විවසයිට් අපේ සංචාරකීන්ට දැනුවත් වෙන්න ඒ වගේම අපේ සංචාරකීන්ගේ දූ දරුවන්ට අන ඉතිහාසය ගැන දැනුවත් වෙන්න බොහොම හොඳ පරිසර පද්ධතියක් තුළ සංචාරය කරන්න අපි තව කතා කරමු ඒවා බුතුමාලට අවශ්‍ය වෙනවද මම අර සන්නදී පිටපතක් කියලා ගෙනත් දෙන්නේ. ආ ඔය පොඩි වීඩියෝ පොඩ්ඩක් ගන්න. දැන් අපිටත් වාසනාවක් ආවා මේ පොදු බිමට ඇවිල්ලා පහනක් දැල්වන්න. ඓතිහාසික ගල් පහනක් තමයි අපිට මේ පාසන පහන අපිට තිබෙන්නේ දැල්වන්න දැන්. අන්දල්ලා දෙවියන්ගේ ආශිර්වාද ගන්න වෙලාව සංචාරයේන ඔබටත් මේ ඓතිහාසික පත්තින දේවාලයෙන් දෙවලට ආවත් ආශිර්වාද ලබා ගන්න පුළුවන් විශේෂයෙන්ම පත්තින දේවාලයට පැමිණෙන පස්සේ අසිරිමත් භූමියේ පූජනීය භූමිය තුළ පුළුවන් විදර්මණී කෝවි පෞලිසි වෙන සංචාරයට අධ්‍යාත්මීය සුවය ඉඳ ගන්නත් හැකියාව ලැබෙනවා අපේ කපු මහත්තයා එක්ක අපි කතා කර කර හිටියේ ඓතිහාසික ගල් කණු ඒ කියන්නේ දේවාලේ දේවාල පුරාණය පිළිබඳව බලාපොරොත්තු වෙනවා මේ දේවාලේ භූමියේ ඉඳලා තව මේ දේවාල භූමියේ ඉෂ්ට සිද්ධ වෙන මෙහෙ අන්නවා කියලා කතා කරා. අපි දේවාල පරිශ්‍රය ඇතුලේ සන්නසේ පිටපතක් මේ මාතේ තිබේ. කමහත් මට කියන්න කොහේ පිටපත විස්තර ටිකක්. තුබුර මාතේ කිය මේ සන්නතය තුබුර දෙන්න කියලා කියන්නේ මේ මාතේ කියලා තමයි. ඒකට ලබු ගැටේ රාජකීය මේ ඉඳකටම තියෙන අපහන ගැටේ රාජකීය සිසුකෙනුත් මේ ජාතකයේ පොමු මේ මැදට ගොඩක් තියෙන. කන්දෝරි පෙට්ටිය ගැන කතාවක් කියන්න. කන්දෝරි පෙට්ටියක මාත්‍ය මේක පෙරහැර මංගල්‍ය පටන් ගත්තාම දවස් 15ක් පෙරහැර තියෙනවා. තවත් 15ක් පෙරහැර තියෙනවා. නානුමුර මංගල්‍ය කරලා ලැබෙලා දින කෙඹුර දවස් වලට මේ කුරානා ආයතනත් විදිහට දැන් අපි කරන්නේ බටා සිල්තරවත්. එතකොට එනකත් එක ක්‍රමයෙන් තවත් පහක් සුන්දර චමත්කාරජනක වටපිටාවක් තියෙනවා. අපි ඇතුළේලා බලමු. අද කඳුළු රිවර්සයිඩ් ගාඩන් හෝටලයේ සීතාවක ඓතිහාසික සෞන්දර්ය චාරිකාවේ අද දිනේ දෙවන සංදිස්ථානය අපි ඇඩිට් සටහන් කරන්න මේ වීදිකල ආරණ්‍ය සේනාසනය බුදු බිමයි වීදිකල සුන්දර චමත්කාරජනක පෞරාණික වනමිය දැනටම අපිට සිසිල තියෙනවා. අපි thank you.
Ini
විශේෂ ස්ථානීය මෙත්‍රි කියලා ආරම්භ සේනාසනයක් කන්නේ ඔබට ඔබව අපේ ගියා. විශේෂයෙන්ම මේ රක්ෂිතයේ වැදගත්කම මෙත්‍රි කියන රක්ෂිතයේ තියෙන වටිනාකම සහ විශේෂත්වය තමයි මෙත්‍රි කියන ආරම්භ සේනාසනය. ඒ කියන්නේ සීල බලවනා කරමින් බලවන අති පූජනීය භික්ෂුන් වහන්සේලා Narambun pariser, ini sancari, gorekan itu ke hilir, dengan tulen ada nih sini narman di kamar sari ini kan, gorekan le, yang ni, mana, under, harawan, jadi nape, website kan, kalau sampai jangan ikhren, si tahu kan, hari ke sonda ni hari kawe, tahu, ek belum masuk, tanya, ini, kan. අපේ ඊළඟ නවාතැන වෙන්නේ මේ සංචාරයේදී රාජසිංහ රජතුමාගේ සුබ. මේ පිළිබඳව බොහෝ දේ කතා කරන්න තිබෙනවා.
ඉතින් අපි ගිහින් බලමු. මෙතනින් තමයි ඇතුල් වෙන්නේ. රාජසිංහ රජතුමාගේ සොහොන, ඒ සොහොනකින් භූමි අපිට දැක ගන්න පුළුවන් වෙනවා මේ සංචාරයේ. Kandula Riverside Hotel ඉඳලා පිටත් වුණාම කිලෝමීටර් කීපයක් තවහම මේ ගොලෑබොක්ක කියන තැන තමයි මේ ගොලෑබොක්ක කියන්නේ ඉස්සර. දැන් මේක ඇවිල්ලා මේ සුදු ජාතිකයින් මේකට අල්ලගත්තට පස්සේ ඉංග්‍රීසි ඔවුන් මේකේ අසොරේස් තුරගතරක පිටියක් බවට පත් කරගන්නවා. ඉතින් රජ කාලයේදී මේකේ යුද පුහුණු වෙච්ච යුද සලසුම් කරපු යුද පුහුණුව යුද හරඹ කළ පිටියක් හැටියට තමයි සැලකන්නේ. විශේෂයෙන් මොහොමේ මට පිටපසින් දැකින මේ ක්‍රීඩාංගණ දැන් කාලේ අපි හඳුනන්නේ රේස් පිටිනිය කියලා. මොකද ඒ ඉංග්‍රීසි ජාතිකයින් මේ රට අල්ලගත්තට පස්සේ උන් මේක තුරතරක් පිටියක් බවට පත් කරගන්නවා. රේස් පලින පිටිනියක් බවට පත් කරගන්නවා. මේ වතකොත පුරාණය බොහොම සුන්දරයි. මේක මේ නිකම්ම ක්‍රීඩාංගණයක් වගේ අද පාවිච්චි වුණාට මේක ලංකාවේ තිබෙන ස්වභාවික ක්‍රීඩාංගණයක්. මේක ප්‍රසසල නැහැ කොහොමත්. මම හිතන විදිහට මේකේ ප්‍රම වැටුණක් ඇඟට දැනෙන්නේ නැති තරම්ම මේ ස්තරය මේ ක්‍රීඩාංගණයේ ස්තරය ස්වභාවිකව සැකසීලා තිබෙනවා. විශේෂයෙන්ම අර ගඟ ආශ්‍රිතව තමයි ගඟට මායිම තමයි මේ ක්‍රීඩාංගණය තිබෙන්නේ. ඉතින් විශේෂයෙන්ම මේ ක්‍රීඩාංගණය තුල තමයි රජ දවසේදී රාජසිංහ රජතුමාගේ රජ දවසේදී රජ කාලේ අපේ සොල්දාදුවන් සෙබළුන් යුද මෙහෙයුම් දියත් කරපු සලසුම් කරපු සටන් පුහුණු වෙච්ච සටන් බිම තමයි එදා ගොලෑබොක්ක කියන්නේ අද රේස් පිටණිය කියලා කියනවා. අද හිල්ලා මේක එහෙම වෙන්නේ අර සුදු ජාතිකින්ගේ ආක්‍රමණයෙන් පස්සේ තුරග තරග පිටියක් වට පත් කරගන්න පස්සේ දැන් නම් සාමාන්‍ය ජනතාව පරිහරණය කරන ක්‍රීඩාවක්. මේ සංචාරයේ එක්කෙන ඔබට කඳුළු හෝටල් පරිශ්‍රයට ආවට පස්සේ විශේෂයෙන්ම උපකාරී දක්වන්න. ඉලක්කයට වෙන්නේ බිම වෙන්නේ විදීම ක්‍රිකට් ඒ වගේ ක්‍රීඩා බොහොමයක් හඳුන්වා දෙන්න තිබෙනවා. දැන් අපි හදන්නේ මේ ඉලක්කයට වෙඩි තැබීම කරන්න. මේ සංචාරයේ අතරතුර ඔබේ දූ දරුවන් එක්ක පුංචි දරුවන් එක්ක මේ භූමියට ආවම හෝටල් පරිසරයට ආවම මේ භූමි බිම තිබෙනවා. දුන්නෙන් විදීම, තුවක්කුන් වෙඩි තැබීම, ක්‍රිකට් මේ ආදී ක්‍රීඩා බොහොමයක්. මේ ක්‍රීඩා පුංචි අයට බොහොම විනෝදකාමී වේවි. මට එච්චර හුරු නැහැ. නමුත් මම දැන් හදන්නේ දුන්නෙන් ඉලක්කයට විදින ඉසව්වට යන්නට. මේ දුන්නේ ඉලක්කයට විදින ඉසව්වට හදපු පොවුරු තමයි ඉදිරියෙන් පේන්නේ. දැන් මම මේ දුන්නේ ඉලක්කයට විදින්න යන්නේ මට බෑ. නමුත් ඔබේ චූටි දරුවා මේකට දක්ෂ වේවි. අපි ආරාධනා කරනවා ඔබට කඳුළු හෝටල් පරිසරයට ආවම ඔබ පුංචි දරුවන්නේ අපේ මේ ඓතිහාසික සීතාවක සංචාරය අපි විශේෂයෙන්ම ඓතිහාසික සංචාරයක් ඒක ඇවිල්ලා බොහොම සමුදාය සවාරිය. ඒ සවාරිය ඇතුළත මේ භූමියේදී පුංචි දරුවන් එක්ක ඔබට පුළුවන් අපි ඊළඟට තුවක් වෙන වෙඩි තියෙන එක ගැන දැනගන්න. Thank you.
පරිසරය තුළ මේ සුන්දර පරිසරය තුළ මේ කුමුල ක්‍රීඩා කරන ලැබීමත් සම්බන්ධව ඉදින් අරමගේ වගේ ක්‍රීඩා ප්‍රමුඛයන් කෝලෝගේ ඕල්ඩ් සිරු ක්‍රීඩාවත් තියෙනවා අපි අද සීතාවක සංස්කෘතික මේ වටිනාකම් පිළිබඳ වෙනන සංචාරයේ සංචාරයේ කොච්චි දරුවන් කැමති ඒකාකාරීත්වෙ නිදේ ඔබතුම මේ භූමි පරිසරයට කළ විනෝද වෙනකොට සතුටුයි එහෙම නැත්නම් ආපෙටින නගේ ගිනාන කොට කොච්චි දරුවන් ක්‍රීඩා කරන ඔබට Thank you.